හයි කොහොමද ඔයාලට රෙසින් කරන කෙනෙක්ද එහෙනම් මේ වීඩියෝ බලන්න. ඉතින් ගොඩක්ම මගේ රෙසින් කෙරුවාව ගෲප් එකේ සම්බන්ධ වෙලා ඉන්න මගේ ස්ටුඩන්ට්ස්ලා නැත්නම් අපේ ලර්නින් වීඩියෝස් බලන YouTube එකේ TikTok එකේ අපේ ලර්නින් වීඩියෝස් බලන කට්ටිය ගොඩක්ම මට ප්‍රයිවට් මැසේජ් දාලා එයාලගේ තියෙන ප්‍රශ්න අහනවා. ඒ වගේම YouTube එකේ කමෙන්ට් කරලා එයාලට තියෙන ප්‍රශ්න අහනවා. ඉතින් මම පුළුවන් විදිහට උත්තර දෙනවා. ඉතින් එයාලා අහන තවත් එක ප්‍රශ්නයක් තමයි අද මම ඔයාලට කියන්න යන්නේ උත්තරයක් අරගෙන ආවේ මේ වීඩියෝ එකෙන්. එයාලා අහන ප්‍රශ්නයක් තමයි කොහොමද ඔය කීටැක්ස් වලට නැත්නම් රෙසින් ෆ්‍රේම්ස් වලට කොහොමද අපි වර්ඩින්ග්ස් දාගන්නේ? ඒ දේවල් කොහොමද කරගන්නේ? කොතනින්ද කරගන්නේ? කොහොමද ප්‍රයිස්? අන්න ඒ වගේ ප්‍රශ්න අහනවනේ. ඉතින් ඒ කට්ටියට තමයි අද මම අරගෙන ආවේ පේජ් එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙයාගෙන් ඔයාගේ වැඩේ කරගන්න. ඉතින් ගොඩක්ම එයා ළඟ තියෙනවා ගෝල්ඩ් ප්‍රින්ට් එයා කරනවා. ඒ වගේම සිල්වර් කලර් එකකින් එතකොට බ්ලැක් ප්‍රින්ට් එකක් කරනවා. ඉතින් අපිට ඉස්සර ලොකු ප්‍රශ්නයක් ගලක් තිබ්බේ මේ ගෝල්ඩ් ප්‍රින්ට් එක කොහෙන්ද කරගන්නේ කියලා. ඉතින් අත්‍තරම අපිට තැනක් තිබුණේ නැහැ. ඉතින් තැනක් හම්බුණා. ඉතින් මම ඔයත් එක්ක වැඩ කළා. දැන් ලොකු කාලයක් වෙන්නේ නැහැ. නමුත් සර්විස් එක හොඳයි. ඉතින් කල් ඇති ඕඩේට දැම්මොත් ඇත්තටම අපිට ලේසි. මම කියන්නේ අමා ක්‍රියේෂන්ස් කියලා. ඉතින් අක්ක කෙනෙක් කරන්නේ මම ඔයාලට පෙන්නන්න ඔන්න මම දැනුයි මේක ඕපන් කරන්නේ. මම වතාවක් ගත්තා. ඔන්න පේනවා එයා මම ගෝල්ඩ් ප්‍රින්ට් එකක් තමයි මේ පාර කරගත්තේ. මේ ෆ්ලවර් ප්‍රෙසර්වේෂන් වලට එම ගෝල්ඩ් ප්‍රින්ට් එකකින් කරත් හොඳයි කියලා හිතලා ඇත්තටම කිව්වොත් මේ දැන් අපි වර්ඩින් එක දාද්දී අපිට ගන්න පුළුවන් ට්‍රාන්ස්පේරන්ට් ෂීට් එකක් තමයි ඕන වෙන්නේ. ට්‍රාන්ස්පේරන්ට් ෂීට් එක විදියටත් ඒ වගේම තව ට්‍රාන්ස්පේරන්ට් ස්ටිකර් එක. එහෙම ගන්න පුළුවන්. ඉතින් මෙයා ගාව තියෙනවා ට්‍රාන්ස්පේරන්ට් ස්ටිකර් එක නෙමෙයි ෂීට් එක. මෙන්න මේ වගේ ෂීට් එකක් ඉන්නේ. ඇත්තටම මේක සමහර වෙලාවට අපිට ලේසි වැඩ කරන්න. ස්ටිකර් එකේ වෙන්නේ ඒක අලවන්න පුළුවන්. ඉතින් මේක රෙසින් චුට්ටක් ගහලා තියාගෙන මොල්ඩ් එකේ ආට් එකේ තියාගෙන අපිට පුළුවන් වැඩේ කරගන්න. මෙන්න මේ විදිහේ තමයි ගෝල්ඩ් ප්‍රින්ට් එක මම ගත්තේ. මේ බලන්නකෝ එයා මට වැඩිපුර ඒවත් දාලා තියෙනවා. ඉතින් ඔන්න ඔයාලටත් පුළුවන් ඔයාලට අවශ්‍ය කරන වර්ඩින්ග්ස් බ්ලැක් එකකින් ගෝල්ඩ් එකකින් නැත්නම් සිල්වර් කලර් එකකින් අමා ක්‍රියේෂන්ස් අක්කට කියලා කරගන්න. ඉතින් ඔන්න මම එයාව ටැග් කරන්න. එහෙනම් ඔයාලගේ එක ප්‍රශ්නයකට මම උත්තර දුන්නා. එහෙනම් බයි. ඒත් එකම කියන්න ඕනේ විශ් ක්‍රියේෂන්ස් YouTube channel එක බලන්න. ඉතින් ඔයාලට ඕන කරන ලර්නින් වීඩියෝස් ඒ YouTube channel එකේ දැන්ටවත් ගොඩාරියක් අප්ලෝඩ් වෙලා තියෙනවා. ඒ වගේම තවත් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. ඒත් එක්කම අපේ WhatsApp group එක තියෙනවා. WhatsApp group එකට ඔයාලට ඇඩ් වෙන්න ඕන නම් අපිට WhatsApp message එක දාන්න. ඉතින් මේ bio එකේ තියෙන WhatsApp number එකෙන්ම අපිව contact කරගෙන ඔයාලට පුළුවන් අපේ class වලට join වෙන්න.